මේකට ගියා බාට් 750ක්. 750යි බාට් ගියා. එතකොට 750ක් කියන්නේ සාමාන්‍ය 7500ක් වගේ තමයි ලංකාවේ ගානේ. අපි 7-Eleven එකේ ඉන්නේ. අපි අර දැකලා තියෙන නූඩ්ල්ස් එක ඇත්තටම හදාගෙන කන්න සීන් එකක්. රුවන්. ඔව්. දැන් ඔයා කරන්න ඕනේ. ඔක් කඩන්න. ගයිස් බලා ගන්න. ක්ලීන් කරගන්නවා. මේ පැකට් එක කඩලා දානවා මචං මේකට. ඒකට දැන් වතුර ටිකක් දාගන්නවා. අපි දැන් ඉන්නේ මහා පාරේ අයිනක. දැන් වෙලාව 11ට ළඟයි. අපි ගත්තා මේ ලස්සන නේ? හාම් සිරාටම රහයි ඈ අපට. ඔයා කන්න තිබ්බම සිරාටම. ඔව්. මේක බාත් 14 වෙන කරන්නේ රුපියල් 140ක් 150ක් වගේ වෙනවා. මේකේ තියෙනවා පැකට් දෙකක්, ඒ දෙක කවලම් කරා වතුර ටිකක් දැම්මා, ටික වෙලාවක් තිබ්බ කෑවා. ඉතින් ඔය විදිහට තමයි තායිලන්ඩ් ටුවර් එකේ සෙකන්ඩ් ඩේ එක ඉවර වෙන්නේ. ඉතින් අද දවසේ අපි දැන් 3-4කට ගියා. අද පන්සල් වලට තමයි ගියේ. ආගමික වතාවත් වලට අපි මුල් තැන දුන්නා අද දවසේ. අපේ බජට් එක බැලුවොත් එහෙම ටෝටල් බජට් එක බාට් 1997ක් ගිහලා තියෙනවා. අපි බජට් එක දවසට වෙන් කරේ 2000යි. හරි එහෙනම් ගයිස් අපි හෙට දවසෙන් හම්බෙමු. හැමෝටම goodbye..